මේ හරි කරදරේ බං මුන්ගෙන්. ඇවිල්ලා අර මුස්තකාරේ අර තේ එක මොකද්ද මේ තේ එක වගේ තේ එක බීන්න ඕන මට මාර මානසික. ඒ වුණාට ඒක සුපිරි තේ එක හොඳේ. ආයි අරිෂ්ටේ වගේ තමයි. ගැහුවොත් සතියක් ෆුල් කික් එකේ. කික් එක අද මහන්සිලු මේ කළු වෙලාලු සුදු වෙලාලු අනේ මන්ද. නෑ ඒ තේ එකට මොනවද දාන්නේ සුදු වෙනවත් එක්ක නේ ඒක ගැහුවා. වගේ අවිෂ්ට දෙනවනේ. ඒ වගේ තමයි අපි මේ දෙන්නේ. පප් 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 සූර පප් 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 කොහොමද ඒක? මුස්තක් අයියාගේ අවිෂ්ට බොන්න ඇවිල්ලා ඉන්නවා. පප් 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 පප්. ඒක මොකක් කර ඕන කෙනෙක් ගන්නවා ගත්තට පස්සේ මේ වගේ තේ එකක් දෙනවා. පප් පප් පප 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 පප. ඔන්න හෙන ගහපන් කෙල්ලේ කියලා දෙනවා. බීලා බලපන් අති විශිෂ්ටය. Thank you, thank you, එහෙනම් thank you, පොඩ්ඩක් thank you. ඉඳපන් චියර්ස් කරලා ගමු. මේ බියර් වගේ බියර් නෙමෙයි ආ. Yes, thank you, ගාලා බලන්න, ගාලා බලන්න ආස හිතේ. ආයි පහරක් තමයි ඈ. ඈ? බෙහෙත් ඕනේ නෑ, ෆාමසි ඕනෙම නෑ. ෆාමසි ඕනේ නෑ. උගුර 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 දඬවල හැදෙන්න යන්න ආයේ. ඔව් අවුරුදු කුමාරයා. ආ, ඔයා නිකන් ඉන්න. අවුරුදු කුමාරයෙක් කියලා ඉන්නේ. ගා ඔයගොල්ලෝ කටාර ඉන්න ඕනොක්ක කෙල්ලෙක් දැන් ඇඬෙයිලු. අපිට කම්ප්ලේන් එකක් ආව මල්ලි. ඉවරයි දැන්. දැන් මේවා බලලා ගම්මු මොනවා මොනවා කියන්න දන්නේ ඔයාට මල්ලක් යම ඉන්නවද කියලා මොකද්ද කවුද කවුද අංකල්? ඩැනි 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 ඇවිල්ලා මුගේ අහලා තියෙනවා. මේ මොනවාද මේ මේ මොකද්ද ඒකේ මේ මේ මොකද්ද ඒක එන්නේ? මොකද අර සිංහල නාට්‍යයක් තියෙනවා. දැන් හරි මොකද්ද කමක් නෑ දැන් කී දෙනෙක්ට බූට් එක තිබ්බ කියපන්කෝ. කී දෙනෙක්ට බූට් එක තිබ්බද? මගේ ජීවිතේට මං කාටවත් බූට් දීලා නෑ. එහෙනම් හරි කමක් නෑ. රාම කතා කියන්නේ. එහෙනම් අවුරුදු කුමාරයාට කියලා කොහොම සින්දු කිව්වේ? මට සින්දු සින්දුත් කියලා. රඟපාලත් ඇල්ලලා දෙනවා එහෙම එහෙම කියලා. ආ මොකද සින්දුව කිව්වේ? රාජමාලිගේ රාජමාලිගේ. මම ඉතින් රාජමාලිගේ පරවියෙක් නේ. පරවියෙක් නේ. ඒ සින්දුවක් කියලා කියන්නේ. අවුරුදු උත්සවයට ඇවිල්ලා කියපු සින්දුවක් දැන් ආ දැන් ආයේ සින්දුවක් කියවන්නද හදන්නේ? නෑ පොඩ්ඩක් කියන්න පොඩ්ඩක් කියන්න පොඩ්ඩක් කියන්න. අපේ මගේ TikTok එකේ ඉන්නේ මගේ TikTok එකේ ඉන්නේ යාළුවෝ බලන්න පොඩ්ඩක් කියන්න. ආ කටාරවල රාජමාලිගේ අම්මා පරවියා වගේ ජීවිතේ මගේ මම ගෙවනවා ඔහේ ඉපදුනාට පස්සේ තාම මං හඬාලා නෑ ඇඬුවත් මට කිසිම දිනක කඳුළු එන්නේ නෑ. නෑ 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 සුපිරි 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 TikTok එකේ බලන්න සුපිරි නළුවෙක් තමයි කටාර වෙලා. හරි එහෙනම් ජය වේවා චුකු කියපන් අමතක කරනවා චුකු..